ආයුබෝවන් යාළුවනේ. අද මම මේ වීඩියෝ එක කරන්නේ ජීවිතය දිනන්න ලොකු බලාපොරොත්තුවක් තියෙන හැබැයි ඒ ගමන පටන් ගන්න විදිහක් දන්නේ නැති ඔබ වෙනුවෙන්. ඔබ ගෙදර ඉන්න ගෘහණියක් වෙන්න පුළුවන්, නැත්නම් දැම්ම පාසල් අධ්‍යාපනය අවසන් කරපු නංගියෙක් මල්ලියෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් රැකියාවක් කරන අතරතුර අමතර ආදායමක් හොයන කෙනෙක් වෙන්න පුළුවන්. ජීවිතය දිනන්න අපිට හැමතිස්සෙම ලොකු ලොකු අවස්ථා ලැබෙන්නේ නෑ. ලැබෙන පොඩි අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න එකයි දක්ෂකම. අද මම ඔබට කියලා දෙන්නේ ඉතාම අඩු ප්‍රාග්ධනයකින් පටන්ගෙන සාර්ථක වෙන්න පුළුවන් ව්‍යාපාරික අවස්ථාවක් ගැන. ඒ තමයි උසස් තත්ත්වයේ බෙඩ්ෂීට් සහ ලිනන් නිෂ්පාදන බෙදා හැරීමේ ව්‍යාපාරය. ඕනෑම ව්‍යාපාරයක සාර්ථකත්වය රැඳෙන්නේ අපි ලබා දෙන භාණ්ඩයේ ගුණාත්මක භාවය මතයි. ඒ නිසා මම අද ඔබව එක්කන් ආවේ පිටකොටුවේ තියෙන ඉතාම විශ්වාසවන්ත තැනකට. ඒ තමයි ලක්ෂී ලිනන් ආයතනය. මේක තියෙන්නේ පිටකොටුවේ මේන් ස්ට්‍රීට් එකේ කැන්ඩි බතික් මධ්‍යස්ථානයේ ඉදිරිපිට තියෙන වෙළඳ සංකීර්ණය ඇතුලේ. මෙතනදී ඔබට තොග මිලට වගේම සිල්ලර මිලටත් මේ භාණ්ඩ ලබා ගන්න පුළුවන්. ඔවුන්ගේ තියෙන විශේෂත්වය තමයි ඉතාම සාධාරණ මිලකට උසස්ම ප්‍රමිතියේ රෙදි වර්ග අපිට ලබා දීම. ව්‍යාපාරයක් කරන්න කලින් අපි මේ භාණ්ඩ ගැන දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත්. එතකොටයි ඔබට ඔබේ පාරිභෝගිකයාට හොඳ සේවාවක් දෙන්න පුළුවන් වෙන්නේ. බලන්න මේ රෙදි වර්ග දිහා. කොටන් ලංකාව වගේ රටකට වඩාත්ම ගැලපෙන ඇඟට සනීපදායක රෙදි වර්ග තමයි මේ. මයික්‍රෝෆයිබර් මේවා හරිම සිනිඳුයි. ඒ වගේම රැලි වැටෙන්නේ නැති නිසා නඩත්තුව හරිම ලේසි. හැන්ඩ්ලූම් දේශීයත්වයට කැමති අය අතර හරිම ජනප්‍රියයි. මේවා පාවිච්චි කරන්න කරන්න තවත් සුව පහසු වෙනවා. Printed versus plain විවිධ මෝස්තර සහිත රෙදි වගේම හෝටල් සහ විලාවලට ගැලපෙන සරල ප්ලේන් රෙදිත් මෙතනදී ඔබට තෝරා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ භාණ්ඩවල මිල ගණන් කොහොමද කියලා. ලක්ෂී ලිනන් ආයතනයෙන් ඔබට ප්‍රින්ටඩ් බෙඩ්ෂීට් රුපියල් 1350ක් වගේ මුදලක සිට ලබා ගන්න පුළුවන්. හැන්ඩ්ලූම් ෂීට් රුපියල් 400ක් සිට ඉහළට තියෙනවා. ටවල් සහ කොට්ට උර ඉතාම අඩු මිලකට තොග වශයෙන් ගන්න පුළුවන්. හිතන්න යාළුවනේ, ඔබ රුපියල් 1350කට ගන්නා උසස් ප්‍රමිතියේ බෙඩ්ෂීට් එකක් රුපියල් 2200කට වගේ සාධාරණ මිලකට විකුණුවත් ඔබට එකකින් රුපියල් 800කට ආසන්න ලාභයක් ලබන්න පුළුවන්. දවසකට එවැනි ඕඩර් දෙකක් ලැබුණත් මසකට ඔබ ලබන ආදායම ගැන හිතලා බලන්න. මේ ගමන සාර්ථක කරගන්න මම ඔබට පුංචි රහස් කිහිපයක් කියලා දෙන්නම්. විශ්වාසය ගොඩනගන්න. හැම විටම පාරිභෝගිකයාට අවංක වෙන්න. හොඳ කොලිටි බඩු පමණක් ලබා දෙන්න. සමාජ මාධ්‍ය භාවිතය. ඔබේ WhatsApp status එකේ, Facebook Marketplace එකේ ලස්සනට පින්තූර දාන්න. නිකම්ම පින්තූර දාන්නේ නැතුව එහි තියෙන විශේෂත්වයත් සටහන් කරන්න. පැකේජිං. ඔබ ලබා දෙන භාණ්ඩය ඉතා පිරිසිදුව ලස්සනට ඇසුරුම් කරලා ලබා දෙන්න. එතකොට පාරිභෝගිකයාට ඔබේ ව්‍යාපාරය ගැන ලොකු ගෞරවයක් ඇති වෙනවා. කුඩාවට පටන් ගන්න. එකවරම ලොකු මුදලක් ආයෝජනය කරන්න අවශ්‍ය නෑ. රුපියල් 5000ක් 10000ක් වගේ මුදලකින් වුණත් ඔබට අදම මේ ගමන ආරම්භ කරන්න පුළුවන්. ඔබට මේ භාණ්ඩ ඇනවුම් කරන්න පිටකොටුවටම එන්න අවශ්‍ය නෑ. ඔවුන් ලංකාව පුරාම ප්‍රවාහන පහසුකම් සලසා දෙනවා. වැඩි විස්තර සඳහා මේ අංකවලට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. 078 933 232 072 293 3323. මේ ෂොප් එකේ තියෙන බඩුවල සම්පූර්ණ මිල ගණන් අපේ අනිත් චැනල් එකෙන් බලා ගන්න පුළුවන්. ලින්ක් එක පළවෙනි කමෙන්ට් එකේ මෙන්ෂන් කරන්නම්. අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ මෙච්චරයි. ලෝකයේ සාර්ථක වුණ හැමෝම තමන්ගේ ගමන පටන් ගත්තේ මෙන්න මේ වගේ පුංචි තැනකින්. ඔබ අද ගන්න මේ තීරණය ඔබේත් ඔබේ පවුලේත් අනාගතය වෙනස් කරන ලොකු ජයග්‍රහණයක ආරම්භය වෙන්න පුළුවන්. උත්සාහය අත්හරින්න එපා. ඔබට අනිවාර්යෙන්ම දිනන්න පුළුවන්. වීඩියෝ එක වැදගත් වුණා නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. සැමට සුබ දවසක් වේවා.